ඇඳුරු සිනා දෙව්දූ පැසියා දුටුවේ බාලිකාව ළඟම සුදු ගවුමේ රැලි අතරේ මනසේ හීන ඇඳේවි. එයා මෙච්චර හැඩ ඇයි හිනා වෙච්ච ගමන්මයි අනේ කොච්චර දැක්කත් මට මදි ඇයි. ළඟින් යනකොට ලැජ්ජයි වගේ අහක බලන් යයි ඒත් පස්ස හැරිලා බලනව සත්තයි. මවනා ශෝභනතා නගනා පාතලතා පෙන්වා හීනෙක මායා දැසේ කෝමලතා රහසේ පාන කතා සිතුම් මාත කළා ඈ. එයා මෙච්චර හැඩ ඇයි හිනා වෙච්ච ගමන්මයි අනේ කොච්චර දැක්කත් මට මදි ඇයි. ළඟින් යනකොට ලැජ්ජයි වගේ අහක බලන් යයි ඒත් පස්ස හැරිලා බලනව සත්තයි. දකිනා සේ ආවේ මවනා ශෘංගාරේ මා දැන් සුළඟේ පාවේ සීතල හැන්දෑවේ දේ තුනක් වාගේ හීනේ පාට කලාපේ. එයා මෙච්චර හැඩ ඇයි හිනා වෙච්ච ගමන්මයි අනේ කොච්චර දැක්කත් මට මදි ඇයි. ළඟින් යනකොට ලැජ්ජයි වගේ අහක බලන් යයි ඒත් පස්ස හැරිලා බලනව සත්තයි. එයා මෙච්චර හැඩ ඇයි හිනා වෙච්ච ගමන්මයි අනේ කොච්චර දැක්කත් මට මදි ඇයි. ළඟින් යනකොට ලැජ්ජයි වගේ අහක බලන් යයි ඒත් පස්ස හැරිලා බලනව සත්තයි.